ඒයි හපන්නේ. හපන්නේ හීන් පිච්ච වගේ ඉඳගෙන හපනවා නේ ඈ. ඒයි. ඒයි හපන්නේ. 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 ගුටි ඕනද ගුටි? හපනවා හපනවා ඇති වෙන්න. ඔච්චර තමයි හැපිල්ල. ඔච්චර තමයි හපන්න දන්නේ. ආ දැන් ලෙව කන්න පුළුවන් නම්. අන්න එහෙම. ආ හපන්න. ඔච්චර තමයි හපන්න දන්නේ. ඔව්. ඔච්චර තමයි හපන්න දන්නේ. ඊට පස්සේ ලෙව කනවා. ඉතින් ඔය හැපිල්ලෙන් වැඩක් තියනවද? ඔය හැපිල්ලෙන් වැඩක් තියෙනවද? ඔය හැපිල්ලෙන් වැඩක් තියෙනවද? මග සම්පූර්ණ මග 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 නම් කොත්තේ මග ආදරය කරන්නත් බෑ. හුරතල් කරන්නත් බෑ. මල පනිනවා. ඔව්. මල පනිනවා. මී ඔයාගේ අත් දෙකේ සෝස පාට මටවත් නෑ අනේ මී සෝස පාටයි ඔයා. අප්පුඩි තරහා ගිහිල්ලා. හරි හරි ඉතින් ඊරිසියාවට නෙමෙයි කිව්වේ ආදරේට කිව්වේ. ඔව්. ආදරේට කිව්වේ. ආදරේ.